iBoන් කියලා පිළිගන්නව හැම දෙනාම අපේ Retinotronics YouTube channel එකට. අද අපේ වීඩියෝ එක ගොඩක් අය රික්වෙස්ට් කරපු වීඩියෝ එකක්. ගොඩක් කට්ටියට ප්‍රශ්නයක් තියෙනවා කොහොමද පික් එකක් පික්කිට් 3 වගේ මේ වගේ පික්කිට් 3 එකක් පාවිච්චි කරලා කොහොමද ප්‍රෝග්‍රෑම් කරගන්න කියන එක. ඔගලන්ට මතක ඇති අපේ ඔගලන් ෆොලෝ කරා නම් අපේ MP Lab Express Evaluation බෝඩ් එකේ වීඩියෝස් ටික ඒ ඔක්කොම ප්‍රෝග්‍රෑම් කරන්නේ බූට් ලෝඩර් එකක් කරා. ඒ කියන්නේ අපි මේ වගේ පික්කිට් 3 එකක් පාවිච්චි කරේ නැහැ. නමුත් ගොඩක් මල්ලට තියෙන ප්‍රශ්නයක් තමයි කොහොමද මේ වගේ පික්කිට් 3 එකක් පාවිච්චි කරලා මේක ප්‍රෝග්‍රෑම් කරන්න කියලා. ඒක තමයි අද අපි පාඩමෙන් කරන්නේ. අත්තම අද වීඩියෝ එකෙන් කරන්නේ. ඉතින් අපි මේ ගැන කතා කරමු පික්කිට් 3 එක ගැන. මේ තියෙන පික්කිට් 3 එකක් ඔරිජිනල් පික්කිට් 3 එකක්. ඔයගොල්ලෝ පේනවා ඇති. මේක මයික්‍රොචිප් එකෙන් ඔරිජිනල් එන පික්කිට් 3 එකක්. එතකොට මේකෙන් අපිට පුළුවන් ඕනම පික් එකක් මයික්‍රොචිප් කම්පැනියෙන් ගන්න ඕනම පික් එකක් මේ පික්කිට් 3 එක පාවිච්චි කරලා ප්‍රෝග්‍රෑම් කරගන්න. ඔයගොල්ලෝ පේනවා ඇති මේකේ power active status කියලා LEDs තුනක් තියෙනවා. ඊට අමතරව මේ බටන් එකක් තියෙනවා මෙතන. මෙතන තියෙනවා මේ පින්ස් ටිකක්. මෙතන පින් හතරම 6ක් තියෙනවා. නමුත් අපිට බොහෝ විට ඒ කියන්නේ 99.99%ක්ම යූස් වෙන්නේ පළවෙනි පින් 5. right මේක තමයි අපිට ඕන නම් පික් එකක් ප්‍රෝග්‍රෑම් කරගන්න තියෙන මම හිතන විදිහට දැනට අඩුම වියදම් අඩුම ක්‍රමය මේ වගේ පික්කිට් එකක් පාවිච්චි කරලා තමයි ප්‍රෝග්‍රෑම් කරගන්න පුළුවන් දැනට තියෙන අඩුම ක්‍රමය. ඉතින් දැන් මේ පික්කිට් එක මේක තමයි අඩුම ක්‍රමේ. නමුත් ඒ වගේම ඔයගලන්ට අවශ්‍ය නම් තවත් කියන්නේ තවත් ඔප්ෂන්ස් මේක ප්‍රෝග්‍රෑම් කරගන්න ඔයගලන්ට යන්න පුළුවන් මේ වගේ ICD3 එකකට. පේනවා ඇති. මේ තියෙන ICD3 එකක් right මේ ICD3 එකක් මේකත් පික්කිට් 3 වගේම තමයි හෙඩර් එකක් තියෙනවා පින්ස් 6ක් තියෙනවා. නමුත් අර වගේ පින් 5 යූස් කරන්නේ. එතකොට මේ හෙඩර් එකයි මේ හෙඩර් එකයි ඇත්තටම එකම පින් කන්ෆිගරේෂන් එක තියෙන්නේ. අපි පින් කන්ෆිගරේෂන් එක පස්සේ සාකච්ඡා කරමු. ඒ කියන්නේ මේ පින් 5 පින් අවුට් එක එකමයි. එතකොට මේ ICD 3 එකක්. නමුත් මේක ඔයගලන්ට පේනවා ඇති මේක ඔරිජිනල් ජෙනුයින් ICD 3 එකක් නෙමෙයි. මේක ක්ලෝන් එකක්. හරි ඒ වගේම ඔයගලන්ට මේ පික්කිට් 3 ක්ලෝන් ගන්න පුළුවන්. නමුත් මම පාවිච්චි කරලා නැහැ ක්ලෝන්ස්. නමුත් මම හිතන්නේ ඒවා එකම වගේ පික්කිට් 3 වලට බොහොම සමානව වැඩ කරන්න පුළුවන්. මම නම් පාවිච්චි කරලා නැහැ. මට ඒ ගැන කමෙන්ට් කරන්න බෑ. නමුත් ICD3 මේ ක්ලෝන් එක ICD3 ඔරිජිනල් ක්ලෝන් එකකට සමානයි. ඉතින් මේක ටිකක් මිල අධිකයි. මේ ඔරිජිනල් පික්කිට් 3 එක ඔයගලන්ට ඩොලර් මම හිතන්නේ ඩොලර් 45කට වගේ ගන්න පුළුවන් ඔරිජිනල් පික්කිට් 3 එක. මම හිතන්නේ ක්ලෝන් එකක් ගන්න පුළුවන් පික්කිට් 3 එකක් ඩොලර් 10කට වගේ. මම හිතන විදිහට. මේ ICD3 ඒ වගේම ඉතින් මේ තමයි ක්ලෝන් එක. ඒ වගේම ඉතින් ඔයගලන්ට කියන්නේ ඔයගලගේ බජට් එකේ හැටියට මේ වගේ මේ තියෙන ඔරිජිනල් ICD3 එක මේ වගේ එකකුත් ගන්න පුළුවන්. ඉතින් කල් පැවැත්මෙන් ගත්තොත් මොකද මම මේ තුනම යූස් කරලා තියෙනවා. මේක මම පර්චේස් කරාට පස්සේ පර්චේස් කළා සතියකින් පස්සේ මේක ලෙඩක් ආවා. මේ ICD3 එකේ ඒ ලෙඩේ ආවත් සමගම ICD3 එකක් මම ඕඩර් කරා. මොකද මේ මගේ ප්‍රොජෙක්ට් එක කරගන්න. ඉතින් මගේ ප්‍රොජෙක්ට් එක කරේ ICD3 එකෙන්. නමුත් මට පුළුවන් වුණා ICD3 එකේ මේ ක්ලෝන් එකේ ප්‍රශ්නේ විසඳ ගන්න. ඒ කියන්නේ මේකේ තියෙන චිප් එකක් පිච්චිලා ඒ චිප් එක මම මාරු කරා. නමුත් ඉතින් ඒක තමයි ක්ලෝන් එක ගන්න එකේ තියෙන ප්‍රශ්නේ. ඔයගොල්ලන්ට මොන හරි වුණොත් ඉතින් වොරන්ටි එකක් ඇත්තටම වොරන්ටි එකක් නැහැ කියලා කියන්න පුළුවන්. ICD3 එක ඔයගොල්ලන්ට ඕන්ලාක රිටර්න් කරන්න පුළුවන් මයික්‍රොචිප් එකට. හෝ පික්කිට් 3 මේවා රිටර්න් කරන්න පුළුවන්. රිටර්න් කළා ඔයගොල්ලන්ට ඒකට රිප්ලේස්මන්ට් එකක් ගන්න පුළුවන්. right. එතකොට මේවා පෙන්වුවේ මේවා ප්‍රෝග්‍රෑමින් වලට ගියාම මේ ICD3 එකට බොහොම මේ පික්කිට් 3 එකට සමාන විදිහට තමයි මේවත් ප්‍රෝග්‍රෑමින්
වෙන්නේ. ඒ නිසා ගොඩක් මල්ලිලාගේ අතේ තියෙන්නේ පික්කිට් 3 එක නිසා අද වීඩියෝ එක අපි පික්කිට් 3 එකෙන් බලමු. ඕගොල්ලන්ට අවශ්‍ය නම් ICT 3 එකෙන් කොහොමද ප්‍රෝග්‍රෑම් කරන්න කියලා වීඩියෝ එකක් ඒ වීඩියෝ එකත් මම කරන්න. නමුත් ක්‍රමේ ප්‍රෝග්‍රෑමින් වෙන්න ක්‍රමේ බලුත් බොහොම විටම එකම ක්‍රමේ තමයි තියෙන්නේ. right. එතකොට මේ ICT 3 එකෙන් ප්‍රෝග්‍රෑමින් කරන්න පටන් ගන්න කලින් ඉස්සෙල්ලා අපි දැනගන්න ඕනේ මේ ICT 3 එකේ pin out එක මොකක්ද කියලා. මේ pin out එක ඔයගලන්ට ඕන නම් ඔන්ලයින් හොයාගන්න පුළුවන්. එහෙම නැත්නම් දැන් ඔරිජිනල් ICT 3 එකක් ගන්නකොට මෙන්න මේ වගේ පෝස්ටර් එකක් එනවා ICT 3 එකත් එක්ක. right. මෙන්න මේ වගේ පෝස්ටර් එකක් එනවා. ඒ පෝස්ටර් එකේ මෙන්න මෙතන pin out එක ගහලා තියෙන ඔයගලන්ට පේනවා ඇති. මේ තියෙන්නේ මේකේ pin out එක. right. එතකොට පළවෙනි pin එක තමයි මෙතන මේ මාක් කරලා තියෙන්නේ. right. අපි මේ ICT 3 එක තිබ්බොත් පළවෙනි pin එක තමයි එක කියන pin එක තමයි මේ මෙතන මේ arrow එකෙන් මාක් කරලා තියෙන්නේ. ඒකට අපි කියනවා MCLR කියලා. MCLR කියන්නේ master clear pin එක. right. මේ pin එක පාවිච්චි කරලා තමයි පික්කිට් 3 එක හෝ ICT 3 එක. මොකද මම කලින් කිව්වා ICT 3 එකේ පික්කිට් 3 එකේ එකම pin out එක තියෙන්නේ කියලා. ICT 3 ගත්තත් මේ pin out එකම තමයි තියෙන්නේ, වෙනසක් නැහැ. මේ pin එක පාවිච්චි කරලා තමයි පික්කිට් 3 එක අපි පික්කිට් 3 කියමු. මොකද පික්කිට් 3 එක නිසා අද වීඩියෝ එක අපි පාවිච්චි කරන PIC processor එක programming mode එකට දාන්නේ මෙන්න මේ පළවෙනි pin එක. එහෙම නැත්නම් MCLR කියන pin එක පාවිච්චි කරලා. ඊළඟට දෙවෙනි pin එක ඔයගලන්ට පේනවා ඇති. දැන් මෙතන ඉඳන් එකේ ඉඳන් උඩට යනවා දෙවෙනි pin එක මෙතන මෙන්න මේ pin එක VDD. එහෙමත් නැත්නම් ඔයගලන්ගේ ඒ PIC එකේ තියෙන board එකේ power එක තමයි දෙවෙනි pin එකට දෙන්න ඕනේ. ඉතින් ඒක 3.3 වෙන්න පුළුවන්, 5 volts වෙන්න පුළුවන්. ඒ දෙක තමයි දැනට තියෙන්නේ. ඒ voltage එක තමයි මේ second pin එකට දෙන්න ඕනේ. තුන්වෙනි pin එක VSS. එහෙම නැත්නම් ground. හරි. තුන්වෙනි pin එක මේකේ මෙන්න මෙතන තියෙන තුන්වෙනි pin එක. මෙතන 1 2 3 තුන්වෙනි pin එක ground එකට තමයි connect වෙන්නේ ඕගොල්ලන්ගේ board එකේ. අපි දැන් board එක ගැන කතා කරමු. දැන්ට මේ pin ගැන අවබෝධයක් ගන්න. ඊට පස්සේ හතරවෙනි pin එකට අපි කියනවා PGD කියලා. එහෙම නැත්නම් program data කියලා කියනවා. එහෙම නැත්නම් ICSP data කියලා කියනවා. මේකෙන් තමයි data. ඒ කියන්නේ අපේ hex file එක එහෙම නැත්නම් අපි program කරන hex file එකේ data අපේ processor එකට feed කරන එකේ data line එක තමයි 4. ඒක මෙතන හතරවෙනි pin එක උඩට පේනවා. පස්වෙනි pin එක PGC එහෙම නැත්නම් clock. මේක data මේක clock. මේ pin දෙක උපයෝග කරගෙන තමයි අපේ processor එක program කරන්නේ. right. එතකොට දැන් MCLR එක පාවිච්චි කරලා මේ PIC එක program mode එකට දාගෙන ඊට පස්සේ මේ දෙක උපයෝග කරගෙන තමයි එයා programming කරන්නේ. හරි. එතකොට ওই pin ටික ගැන අවබෝධයක් තියෙන්න ඕනේ. මේ pin ටික කොයි විදිහට තියෙන්නේ කියලා දැනගන්න ඕනේ. මොකද ඕගොල්ලන්ගේ PCB එකක් කරනවා නම්, ඕගොල්ලන්ගේ board එකක් කරනවා නම්, ඕගොල්ලන්ගේ board එකේ ඒ board එකේ මේ PIC එක connect කරන්න මෙන්න මේ ආකාරයටම මේ pin එක list එකේ තියෙන පිළිවෙලටම ඔයගොල්ලන්ගේ pin ටික තියෙන්න ඕනේ. ඒක ඕනෙකට තේරෙනවා. right. එතකොට අපි දැන් අද මේක පික්කිට් 3 එක භාවිතා කරලා ප්‍රෝග්‍රෑම් කරන්න හදන්නේ මෙන්න මේ බෝඩ් එක. right. මේ Curiosity board කියන එක මේක microchip ආයතනයෙන් බොහොම අඩු මිලකට ගන්න පුළුවන්. මට නම් මේ බෝඩ් එක microchip එකෙන් තෑගි වශයෙන් හම්බෙච්ච බෝඩ් එකක්. මම හිතුවා මේ බෝඩ් එක පාවිච්චි කරලා අපි ICT 3 එකෙන් හරි ICT 3 එකෙන් මේ බෝඩ් එකට මේ PIC එක ප්‍රෝග්‍රෑම් කරන විදිහ අපි බැලුවොත් හොඳයි කියලා. එතකොට දැන් මේ බෝඩ් එක ගත්තොත් මම මේ බෝඩ් එක ගත්තේ මට වෙන බෝඩ් එකක් හදන්න වෙලා නැති නිසා.
ඉතින් ඕගොල්ලන්ගේ ප්‍රොජෙක්ට් එක ගත්තොත් ඕගොල්ලන්ගේ පික් එක තියෙයි. ඔයගොල්ලන්ට තියෙන්නේ මේ ICD3 එකේ මේ හෙඩර් එක වදින්න ඔයගොල්ලන්ගේ පින් ටික සකස් කරගන්න. දැන් මේ බෝඩ් එකේ මෙන්න මෙතන ඔයගොල්ලන්ට පේනවා තව ලං කරොත් මෙන්න මේ හෙඩර් එක. මේ තියෙන මේ හෙඩර් එක. මේ හෙඩර් එක භාවිතා කරලා මේ බෝඩ් එක ප්‍රෝග්‍රෑම් කරගන්න පුළුවන්. එතකොට මේ හෙඩර් එක අපිට වෙන බලන්න දෙයක් නැහැ. මේ හෙඩර් එකේ පින් මේ මෙතන මේ ඇරෝ මාක් එක තියෙන පින් එකේ පළවෙනි පින් එකේ ඒ පින් එකේ ඉඳන් පින් පහක් මෙන්න මේ මෙතන තියෙන අපේ මේ ලිස්ට් එකේ තියෙන අනුපිළිවෙලට තමයි තියෙන්නේ. right දැන් අපි බලමු කොහොමද අපි ඉස්සෙල්ලා බලමු ප්‍රෝග්‍රෑම් කරගත්ත hex ෆයිල් එකක්. හරි අපි ළඟ hex ෆයිල් එකක් තියෙනවා. ඒ hex ෆයිල් එක mplab express mplab x එක xid එකෙන් හරි නැත්නම් micro c හරි නැත්නම් ccs id එකෙන් හරි ඔයගොල්ලෝ හදාගත්ත hex ෆයිල් එක. ඒ hex ෆයිල් එක මේ බෝඩ් එක ප්‍රෝග්‍රෑමින් කරගන්න කලින් අපි බලමු අර කලින් අපි කතා කරපු පින් පහ MCLR VDD VS MCLR එහෙම නැත්නම් master clear VDD එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ බෝඩ් එකේ supply එක VSS එහෙම නැත්නම් ground එක සහ PGD PGC pins කොහොමද පික් එකක data sheet එකක් බලලා හොයාගන්නේ කියලා. දැන් මගේ ළඟ මෙතන තියෙනවා pic 16F 1615 කියන 15019 කියන data sheet එක. ඒකේ ඔයගොල්ලන් බැලුවොත් හරි ඔයගොල්ලන්ට ඒ pins හොයාගන්න පුළුවන්. ඔයගොල්ලන් ඇත්තටම මේ basic කියන column එක දිහා බලන් ගියොත් ඔයගොල්ලන්ට පේනවා ඇති MCLR කියන pin එක මෙතන තියෙනවා. MCLR pin කියන්නේ RA3 කියන pin එක. right ඊට පස්සේ ඊළඟට තියෙනවා VDD කියන එක. VDD කියන pin එක අපේ පික් එකේ නම්බර 1 හරි පළවෙනි පින් එක. MCLR කියන එක RA3 කියන පින් එක. එහෙමත් නැත්නම් අපේ පික් එකේ හතරවෙනි පින් එක. right අපේ Curiosity board එකේ හතරවෙනි පින් එක. PGD එහෙම නැත්නම් මේ මෙතන තියෙන data sheet එකට අනුව data sheet එකේ නම් එකට කියන්නේ ICSP.dat කියලා. PGD කියලා සමහර තැන්වල තියෙනවා. PGD එහෙම නැත්නම් ICSP.dat කියන්නේ data එක නම්බර 13 පින් එක. right clock පින් එක තමයි නම්බර 12. right ඉතින් ඕකම තමයි ඒ පින් ටික හොයාගන්නේ data sheet එක පාවිච්චි කරලා. ඉතින් ඔයගොල්ලන් මොන හරි ඩිසයින් එකක් කරන්න කලින් data sheet එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ට ඒ පින් ඇත්තටම ඒ පින් ටික හොයාගන්න පුළුවන්. පින් පහ හොයාගන්න පුළුවන්. අනිවාර්යෙන් මේ පින් පහ අර කලින් මම කිව්ව විදිහට කලින් කියපු අනුපිළිවෙලට තියෙන්න ඕනේ ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ pick it 3 එක කනෙක්ට් කරගන්න ඕන. right ඊට පස්සේ අපි යනවා දැන් Curiosity board එකට. Curiosity board එකේ pick එක තියෙන තැන තමයි මේ තියෙන්නේ. right අපි data sheet එකක් තියාගමු refer කරන්න. එක වෙන එකක්. right මේ data sheet එක right අපි ගත්තොත් U4 කියන එක අපි කලින් මේ data sheet එකේ බැලුවා වගේ අපි බලමු data pin එක programming data pin එක තියෙන්න ඕනේ 13. right අපි ආයි ගියොත් අපේ Curiosity board එකට නම්බර 13 නෙමෙයි තියෙන්නේ. මොකද ඒකට අපි මොකක්ද අපි වැරදුනේ
data pin එක 13 කියලා තමයි මෙතන තියෙන්නේ. කොහෙද අපිට වැරදුනේ එතකොට? sorry. ඉතින් මේක ඉතින් එහෙම නිතර වරදින තරක්. ඇත්තට මට මේ වැරදිච්ච දේ කලින් වැරදිලා තියෙනවා මගේ බෝඩ් එක. හැමතිස්සෙම මතක තියාගන්න මේ data sheet එක මේ pics දෙකකට තමයි තියෙන්නේ. pic 16F 15 එකටත් 16F 19 එකටත්. දැන් අපි මේක බල ඉන්නේ 16F 1615 කියන එක 15 කියන pic එකට. නමුත් අපේ බෝඩ් එකේ තියෙන්නේ අපේ ඔයගලන්ට පේනද Curiosity බෝඩ් එකේ තියෙන්නේ මෙන්න මේ pic එක. මේ තියෙන්නේ pic 16F 1619. එතකොට අපි හරි pic එක දිහා තමයි බලන්න ඕනේ. right? ඒක මතක තියාගන්න. එක නිතරම වරදින එකක්. මට මේ කීප විදිහට කලින් වැරදිලා මගේ බෝඩ් එකක් තනිකර පාවිච්චි කරන්න බැල්ල තියෙනවා. මොකද වැරදි පින් වලට කනෙක්ට් කළා. මෙන්න මේ පින් එක තමයි බලන්න ඕනේ. මේ පික් එක දිහා. එතකොට ආයිත් බලනවා data තියෙන පින් එක තමයි පින් 19 right. අපි දැන් ආයි confirm කරගමු මේකට ගිහිල්ලා 19 ගත්තොත් හරි. මේ තියෙන PGD data right 19. එතකොට clock එක බලමු. clock එක මේ තියෙන clock එක තියෙන පින් එක තමයි 18. අපේ Curiosity board එකට යනවා PGC 18 right. ඒකත් හරි. ඊට පස්සේ MCLR එක බලමු. MCLR එක තියෙන පින් එක තමයි 4. 4 MCLR හරි. මේ තියෙන්නේ NMCLR එක 4 right. ඊළඟට VDD VSS එක මෙන්න මෙතන තියෙන්නේ. නෑ එතන නෙමෙයි. කොතනද තියෙන්නේ? මෙතන VDD VSS pin 1යි pin 20යි. Curiosity board එකේ VDD pin 1 pin 20 තමයි ground එක. right. මේක ground එක. right. ඉතින් මේ pin ටික තමයි අර අපි ඔයගලන් කලින් දැන් ඔයගලන්ට දැන් ඉස්සරහට පෙනේ ඉස්සරහ වීඩියෝ එකේදී අර header එක අර අපේ Curiosity board එකේ picket 3 එක connect කරපු header එකට අර picket 3 එකේ pin out එකට සමාන pin out එකකට තමයි ඒ pin ටික connect කරන් තියෙන්නේ. එක ඇවිල්ලා MCLR 2 VDD 3 ground 4 PGD 5 PGC. right. දැන් අපි බලමු කොහොමද picket 3 එක මෙන්න මේ port එකට ගහලා මේ pic එක program කරගන්නේ කියලා. right. දැන් Curiosity board එක තියෙනවා. Curiosity board එක අපි දැන් මේක program කරන්න හදන්නේ මේ picket 3 එක මේ ඊතලේ තියෙන mark එක මේ ඊතල mark එක මේ අපේ Curiosity board එකේ ඊතලේ තියෙන mark එකට හරියට line කරලා connect කරගෙන තමයි අපි program කරන්න හදන්නේ. right. එතකොට තවත් වැදගත් එකක් තමයි මම ඉස්සෙල්ලා මේක connect කරගන්න. right. මේක connect කරලා තියෙන්නේ programming කරන්න මේ program කරන්න මේ board එක program කරනවා අනිවාර්යයෙන්ම මේ board එකට power එක දීලා තියෙන්න ඕනේ. power එක නැතුව program කරන්න විදිහක් තියෙනවා. නමුත් recommended විදිහ power එක දෙන එක. මොකද ඔයගොල්ලන් නැත්තම් අනිත් ප්‍රශ්න වලට සමහර පොඩක් ප්‍රශ්න වලට මුහුණ දෙන්න පුළුවන්. මේ board එක picket 3 එකක් හරි ICT 3 එකක් හරි ප්‍රයෝග කරගෙන program කරනවා නම් ඒ board එකට power එක දීලා තියෙන්න ඕනේ. right. එතකොට මගේ ළඟ තියෙනවා මෙතන මේ බැටරියක්. මම බැටරිය කනෙක්ට් කරගන්නවා මේ board එකේ power එකට. මේ USB cable එකෙන් හරහා තමයි power එක දෙන්නේ. මම කනෙක්ට් කරගන්නවා ඒ power එක. right. ඔයගොල්ලන්ට පේන ඇති සමහරට පේන්නේ නැති වෙයි මෙතන මේ කොළ පාට power LED එක පත් වෙනවා. right. picket 3 එකක් දැන් powered. right. දැන් අපි මේ board එක program කරගන්න ලේසි. එතකොට මේ program එක මේ board එක program කරගන්න තමයි අපි දැන් ලේසි වෙන්නේ. එතකොට picket 3 එක හරහා board එක program කරනකොට අපේ software එක ගත්තොත් අපි පාවිච්චි කරන්නේ දැනට මේ අවස්ථාවේදී
MPLAB Express එකත් එක්කම install වෙන MPLAB X එකත් එක්ක install වෙන Express නෙමේ MPLAB X එකත් එක්ක install වෙන MPLAB X IPE කියන ප්‍රෝග්‍රෑම් එක තමයි පාවිච්චි කරන්නේ. MPLAB දැන් මගේ ළඟ තියෙන MPLAB IPE කියන ප්‍රෝග්‍රෑම් එක මම ඒක ඕපන් කරනවා. හරි. එතකොට ඒක ඕපන් වුණා. ඊට පස්සේ මේ ප්‍රෝග්‍රෑම් එක ඔයගලන්ට හම්බ වෙනවා. ඔයගලන් MPLAB X IDE එක install කරනකොට ඒක ගැන දන්නේ නැත්නම් අපේ pic series එකේ වීඩියෝ අංක 2 බලන්න. මේ වීඩියෝ එකේ තියෙනවා කොහොමද MPLAB X එක install කරන්න කියලා. ඒකෙන් ඔයගලන්ට දැන් ඒක install කරගුවම මේ IP එකත් ඒ හා සමගම install වෙනවා. right. එතකොට දැන් මේ තමයි MPLAB X එකේ IP කියන එක. IP කියන්නේ integrated programming environment. මේක හරහා තමයි දැන් අපි මේ බෝඩ් එක ප්‍රෝග්‍රෑම් කරගන්න හදන්නේ. right. දැන් මෙතන මේ ප්‍රෝග්‍රෑම් කරන්න කලින් ඔයගලන්ට මේක මේ බෝඩ් එක ප්‍රෝග්‍රෑම් කරන hex file එක තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයගලන්ට hex file එක ඕන ID එකක් පාවිච්චි කරලා හදාගන්න පුළුවන්. ඔයගලන්ට පුළුවන් micro electronica use කරලා හදාගන්න. එහෙම නැත්නම් MPLAB X ID එක use කරලා හදාගන්න පුළුවන්. නැත්නම් CCS ඕනම වෙන නැත්නම් C compiler එකක්, basic compiler එකක් නැත්නම් තමනද Pascal compiler එකක් ඒ ඕන විදිහට පාවිච්චි කරලා ඔයගලන්ට hex file එක හදාගන්න පුළුවන්. right. ඊට කලින් hex file එක දැන් මගේ ළඟ තියෙනවා. මම හදාගත්ත hex file එක. ඔයගලන්ට කැමති hex file එකක් load කරන්න පුළුවන් ඔයගලන්ගේ board එකට. දැන් මේ අවස්ථාවේදී මේක ගත්තට පස්සේ අපි බලා ගන්න ඕනේ අපි පාවිච්චි කරන pic එක මොකක්ද කියලා. right. දැන් ඔයගලන්ට පේනවා ඇති මේ අපි පාවිච්චි කරන pic එක පැත්තට හරවන්නම්. right. පේනවාද දන්නේ pic 16F1619 එක තමයි Curiosity board එකේ ඉන්නේ pic එක. right. අපි මෙන්න මේ devices වලට ගිහිල්ලා ඒ pic එක ඉස්සෙල්ලා තෝරගන්න ඕනේ ඔයගලන්ගේ MPLAB X IP එකේ. right. ඒක මම ආයිත් මේක කනෙක්ට් කරගන්නම් මේ බෝඩ් එක ප්‍රෝග්‍රෑම් කරගන්න අවශ්‍ය නිසා. right. මම කනෙක්ට් කරගත්තා. හරි. දැන් අපි දැන් ඒ අදාළ පික් එක තෝරගෙන තියෙන. ඊට අමතරව මෙතන මෙන්න මේ drop down box එකෙන් ඔයගලන්ගේ අදාළ pic key එක තෝරගන්න ඕනේ. දැන් මෙතන මම පාවිච්චි කරන එක pic key එකයි. ඒ නිසා ඒක select කරගන්න ඕනේ. දැන් උදාහරණයක් වශයෙන් ICD එකකුත් මෙතන plug කරලා තිබ්බනම් මෙතන ICD3 එකත් පෙන්නනවා. නමුත් දැන් මම එක pic key එකක් විසයි මට තියෙන්නේ. මම මේක select කරගත්තා. right. දැන් ඊළඟට power board එකට power දීලා තියෙන්නේ. අනිවාර්යයෙන්ම power දෙන්න ඕනේ මේ අවස්ථාවේදී එනකොට. pic key එකත් USB එක හරහා අපේ laptop එකට හරි ඔයගලගේ PC එකට හරි connect කරන් තියෙන්නේ. ඊට පස්සේ මම මෙතන මේ connect කියන බොත්තම ඔබනවා. right. connect කියන බටන් එක ගිහුවම ඔයගලන්ට පේනවා ඇති. ඒගොල්ලන් අහනවා ඔයගලන්ගේ IP එක අහනවා මේ device එක pic මේ අපි තෝරගත්ත device එක කියන්නේ 16F1619 එක හරියටම ඒ device එකද කියලා තහවුරු කරන්න කියලා. මොකද නැත්තම් ඔයගලන් වෙන device එකක් වුණොත් සමහරට මේ ඒ device එකට අදාළව data යවනකොට ඒ device එක damage වෙන්න පුළුවන්. මොකද data voltage එක වෙනස් වෙලා. right. එහෙම නැත්නම් MCLR එකේ voltage වෙනස් වීමකදී අඩු voltage එකකට වැඩි එකක් යවුවොත් ඒක damage වෙන්න පුළුවන් නිසා ඒගොල්ලන් අහනවා මේ ඒගොල්ලන් දෙනවා අපිට warning එකක්. අපි මේක okay කරනවා. මොකද අපේ pic එක හරි නිසා. හරි. එතකොට දැන් මෙන්න ඔයගොල්ලන්ට පේනවා ඇති target voltage detected. Target device is pic 16F1619 found. right. device ID revision 2004. ඒ කියන්නේ මේ pic key එක හරියටම මේ device එක read කරන් තියෙනවා. right. දැන් ඔයගොල්ලන්ට අපි හිතමු අපි මෙතන pic එක වෙනස් කරලා
හරි මේක දැන් වැරදි පික් එකක්. අපි කනෙක්ට් කරගන්න බැලුවොත් ඔයගොල්ලන්ට පෙනෙයි. දැන් මෙතන අහනවා මෙතන ඕකේ කියන මෙතන වෝනින් එක දෙනවා. නමුත් අපි වෝනින් එකත් අමතක කරලා ඕකේ කරොත් මේ PIC3 එක අපේ බෝඩ් එකත් එක්ක අපේ MPLAB Curiosity බෝඩ් එකත් එක්ක කමියුනිකේට් කරලා එයා දැනගන්නවා මේ device ID එක මේ තියෙන මේ device ID එක අපි මේ මෙතන දුන්න device ID එකට match වෙන්නේ නැහැ කියලා. right? ඉතින් ඒක මම මේ පෙන්වුවේ ඔයගලන්ට දැනගන්න කොහොමද ඒක වෙන්නේ කියලා. right. so අපි ආයෙත් select කරනවා අපේ හරි pic එක. apply connect right. හැමතිස්සෙම සිතන pic එක select කරලා පස්සේ ඒක apply කරන්න. apply කරාට පස්සේ right pic එක select වුණා. right. දැන් මේ pic එක select වුණාට පස්සේ හරි මම දැන් erase කරන්නම් අපිට පුළුවන් erase කරන්න මේ බටන් එක ඔබලා. දැන් erase වුණා. දැන් මේ board එකේ input කිසිම program එකක් නැහැ. ඊට පස්සේ අපි යනවා මේ import කියන තැනට. එතන ගිහලා hex කියන select කරගෙන අපි අපේ අදාළ hex file එකට අපි යනවා. දැන් මේ අවස්ථාවේ වෙනකොට ඔයගොල්ලන්ගේ hex file එක හදාගෙන තියන්න පුළුවන් MPLAB X එක හරි නැත්නම් අර කලින් වගේ microelectronica ID එක use කරලා අපි ගිහිල්ලා අපේ hex file එක මෙතනට දෙනවා. මෙතන මගේ hex file එක තියෙන්නේ මේ project එක නම් ඇත්තටම මේ මම access කරන project එක MPLAB X project එකක් right. දැන් මේ hex file එක මේ තියෙන මේ hex file එක මෙතනට ඇවිල්ලා තියෙන්නේ මේ source කියන තැන. ඊට පස්සේ අපිට තියෙන්නේ මේ program button එක ඔබන එක. හරි මෙන්න මේ මෙතන මේ මෙන්න මෙතන ඔක්කොම පෙන්නනවා වෙන දේවල්. ඔයගොල්ලන්ට පෙන්නන device erase, programming, following memory areas are programming complete right. pass count හැමතිස්සෙම ඔයගොල්ලන් program කරොත් program එක success වුණොත් මේ pass count කියන එක මෙන්න මේ pass count කියන එක increment වෙනවා. හරි එතකොට ඔයගොල්ලන්ට පුළුවන් අපි තුමු PIC 10ක් program කරනවා නම් ඇත්තටම ඔයගොල්ලන් program කරලා පස්සේ ඔයාලට බලන්න පුළුවන් ඔයගොල්ලන්ට මොකක් හරි මිස් වෙලාද කියලා මේ pass count එක total එකයි pass count එකයි දෙකම සමාන නම් ඔයගොල්ලන් දන්නවා ඔයගොල්ලන් ගත්ත total ඔයගොල්ලන් program කරන්න ගිය total board ගාන මේ pass count total එකට සමාන නිසා ඔයාලට හිතන්න පුළුවන් මේ pass ඔක්කොම board හරියට program වුණාද කියලා. program වුණා කියලා හිතන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ අවස්ථාවේදී එකක් හරි fail වුණොත් program නොවුනොත් fail count කියන එක increment වෙනවා. ඒකෙන් බලා ගන්න පුළුවන් කීයක් fail වුණාද කියලා. right. දැන් මේ board එක program අපිට පුළුවන් මේකේ program එක දිහා බලන්න. මේක ඇත්තට මම ලියපු program එකක් නෙමෙයි. මේක microchip එකෙන් ආපු program එකක් MPLAB Curiosity board එකට ඔයාලට පේනවා ඇති මේ LED එක blink වෙනවා දැන්. ටිකක් අමාරුයි බලන්න. නමුත් ඔය දැන් තව version එකක් ඔය මේක වැඩ කරනවා. හරි. ඔය තව විදිහට යනවා. අනිවාර්යයෙන්ම මේ බෝඩ් එක ප්‍රෝග්‍රෑම් වෙලා තියෙනවා. right. ඒක විදිහක් ප්‍රෝග්‍රෑම් කරන්න. right. ඒක තමයි MPLAB IP එක පාවිච්චි කරලා PIC3 කරා ප්‍රෝග්‍රෑම් කරන විදිය.